හෙලෝ ළමයි, අද මම මේ පැක් කරන්න හදන්නේ ලකි ඇනලොග් ඕඩර් නම්බර් 4. වෙනුරි තමයි ළමයි මේ ඕඩර් එක දැම්මේ. එයා මගෙන් ලකි ඇන්ලොප් දෙකක් ඕඩර් කරා. අපි බලමු එහෙනම් එයාගේ ලකි ඇන්ලොප් වල මොනාද තියෙන අයිටම්ස් කියලා. පළවෙනි ඇන්ලොප් එකේ තියෙන ළමයි එයාට කියුට් පෙන්සිල් එකකුයි පීච් මාක්ස් එකකුයි. ඔන්න ඉතින් මං මේ විදිහට පෙන්සිල් එකකුයි පීච් මාක්ස් එකකුයි එයාගේ ඕඩර් එකට ඇඩ් කරා. එහෙනම් අපි බලමු දැන් දෙවෙනි ඇන්ලොප් එකේ තියෙන්නේ මොකක්ද කියලා. ලිප් ලයිනර් එකක් තමයි ළමයි දෙවෙනි ඇන්ලොප් එකට එයාට ඇඩ් වෙන්නේ. එයා ළමයි මේ ඇන්ලොප් දෙකට අමතරව මගෙන් වෙනම එයා ලිප්ස්ටික් එකක් ඕඩර් කරා. මං ඉතින් එයාට ලිප්ස්ටික් එකත් එයා ඉල්ලපු කලර් එකෙන් ඇඩ් කරා. ඒ වගේම තමයි මං එයාගේ ෆ්‍රී ගිෆ්ට් එකට තවත් පීච් මාක්ස් එකක් තමයි ඇඩ් කරේ. මේ විදිහට තමයි ළමයි එයාගේ ඕඩර් එක පැක් වුණේ. එහෙනම් ඉතින් අදට මං ගිහින් එන්නම්.